iPhone කියලා පිළිගන්නවා වෙනදා වගේම SL Home Tech YouTube channel එකට ඇවිල්ලා ඉන්න ඔයාලා හැමෝම. අදම කතා කරන්නේ වායු සමීකරණ ශිල්පිය සම්බන්ධයෙන් විශේෂයෙන්ම වායු සමීකරණ ශිල්පිය රැඳී ඉන්න එහෙම නැත්නම් වායු සමීකරණ ශාස්ත්‍රයේ ආධුනික කෙනෙකුට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි වායු සමීකරණයේ හදවත වගේ තියෙන කම්ප්‍රෙසර් එක. ඒ වගේම ඒ කම්ප්‍රෙසර් එකේ වර්ග කීපයක් ගැන ඕගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න මම තීරණය කළා. මේ වගේ වායු සමීකරණ ශිල්පිය සම්බන්ධයෙන් මම කරපු ගොඩක් වීඩියෝ තියෙනවා. SL Home Tech Air Condition Sinhala කියන මගේ playlist එකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මා subscribe කරලා නැත්නම් මතක ඇතුව රතු පාට subscribe button එක බලලා එතන ළඟ තියෙන චූටි bell සලකුණත් ඔබන්න. ඒ වුණොත් ඔයාට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඕගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා තේරෙනවා නම් like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. වායු සමීකරණ ශිල්පිය සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක යාට share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් පල්ලා comment section එකෙන් දාන්න. එහෙමනම් යමු බලන්න වායු සමීකරණ සහ ශීතකරණ ශාස්ත්‍රයේ අපිට ප්‍රධාන වශයෙන් හම්බ වෙන කම්ප්‍රෙසර් වර්ග මොනවද? ඒ වගේ වර්ග කීයක් අපිට හම්බ වෙනවද කියලා ඉගෙන ගන්න. හොඳයි කම්ප්‍රෙසර් එක ගැන කතා කරන්න කලින් අපි මුලින්ම දැනගන්න ඕනේ වායු සමීකරණයකට හෝ ශීතකරණයකට කම්ප්‍රෙසර් එකෙන් සිද්ධ වෙන ප්‍රධාන වාසිය මොකක්ද කියලා, ඒ වගේම ප්‍රධාන කාර්යය මොකක්ද කියලා. විශේෂම කාර්යය තමයි කම්ප්‍රෙසර් එකෙන් සිද්ධ කරන අපේ ෆ්‍රීයන් එක එහෙම නැත්නම් අපේ ගෑස් එක ප්‍රෙෂර් කරලා අපේ කන්ඩෙන්සර් කොයිල් එක, ඒ වගේම එක්ස්පැන්ෂන් වැල්ව් එක, ඒ වගේම එවපොරේටර් කොයිල් එක හරහා ගමන් කරන්න සැලැස්වීම. ඒ ගමන් කරන්න සැලැස්වීම නිසා තමයි ඔයාගේ වායු සමීකරණය එහෙම නැත්නම් ඔයාගේ ශීතකරණය සීතල වෙන්නේ. හොඳයි කම්ප්‍රෙසර් වර්ග ගැන කතා කරනකොට මුලින්ම තියෙන කම්ප්‍රෙසර් වර්ගය තමයි Reciprocating කම්ප්‍රෙසර් එක. මේක යටතේ අණු වර්ග තුනක් තියෙනවා. ඒකේ පළවෙනි වර්ගය තමයි Reciprocating harematic කම්ප්‍රෙසර් එක කියන්නේ. මේක සාමාන්‍ය වායු සමීකරණ වලට භාවිතා කරන්නේ අතීතයේදී මේක වායු සමීකරණ වලට භාවිතා කරා. නමුත් මේක වර්තමානයේදී භාවිතා කරන්නේ ශීතකරණ වලට විතරයි. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ගෙදර ශීතකරණයේ පිටිපස්ස පැත්තෙන් බලන්න. ඒ පැත්තෙන් බැලුවම ඕගොල්ලන්ට මේ කම්ප්‍රෙසර් එක බලා ගන්න පුළුවන්. මේකට අපි කියන්නේ Reciprocating harematic කම්ප්‍රෙසර් එකක් කියලා. ඒ වගේම ඒකට තියෙන තවත් කම්ප්‍රෙසර් වර්ගයක් තමයි Reciprocating semi harematic කම්ප්‍රෙසර් එක. මේක සාමාන්‍යයෙන් පැකේජ් යුනිට් වලට වගේ භාවිතා කරනවා. මේක අතීතයේදී මේකට වැල්ඩින් එකක් තියෙන්නේ. ඒ වැල්ඩින් එකෙන් ගලවලා මොකක් හරි දෝෂයක් ආවම මේක රිපෙයාර් කරලා නැවත සවි කරලා තියෙනවා. නමුත් වර්තමානයේදී රිපෙයාර් කරන්න යන වියදමත් අලුතෙන් මිලදී ගන්න යන වියදමත් සමාන නිසා ගොඩ දෙනෙක් අලුතෙන් මිලදී ගන්න පෙළඹිලා තිනවා. මේක මේ වෙනකොට ගොඩ දෙනෙක් රිපෙයාර් කරන්නේ නැහැ. මේ වර්ගයට අපි කියන්නේ Reciprocating semi harematic කම්ප්‍රෙසර් කියලා. මේක තුන්වෙනි ආකාරය තමයි open type reciprocating compressor කියන්නේ. මේක ටිකක් වෙනස් සාමාන්‍ය compressor වලට වඩා. මේකෙදි වෙන්නේ අපි compressor එක වෙනම තියෙනවා. ඒ වගේම රොඩ් එකක් ආදාන පුලියක් සම්බන්ධ කරලා වෙනත් මෝටර එකකට බෙල්ට් එකකින් තමයි මේ compressor එක භාවිතා කරන්නේ. මේ compressor එක ක්‍රියා කරවන්නේ. ඒ වගේම මේ compressor වර්ගය අපිට රිපෙයාර් කරන්න පුළුවන්. මේකේ නට් වලින් ගලවලා ඇන වලින් ගලවලා ඒ වගේ මේක ඇතුලේ මොකක් හරි දෝෂයක් තිබ්බනම් ඒක අපිට රිපෙයාර් කරන්න පුළුවන්. මේකට උදාහරණයක් විදිහට ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඕගොල්ලන්ගේ වාහනේ වායු සමීකරණයක් තියෙනවා නම් ඒකේ කම්ප්‍රෙසර් එක ඒක ඕගොල්ලෝ දැකලා තියෙනවා කම්ප්‍රෙසරේ පුලියක් තියෙනවා ඒ වගේම තවත් මෝටර එකකට සම්බන්ධ වෙලා තියෙනවා බෙල්ට් එකක් කරා තමයි අපේ කම්ප්‍රෙසර් එක ක්‍රියා කරවන්නේ. මේකට අපි කියන්නේ open type reciprocating කම්ප්‍රෙසර් එකක් කියලා. දැන් අපි කතා කරා කම්ප්‍රෙසර් වල පළවෙනි වර්ගය reciprocating කම්ප්‍රෙසර්. ඒකට අදාළව කම්ප්‍රෙසර් වර්ග තුනක් ගැන මම ඔයගොල්ලන්ට කතා කරා. මේක තමයි අපිට හම්බ වෙන දෙවෙනි කම්ප්‍රෙසර් වර්ගය. මේකට අපි කියන්නේ Rotary type compressor කියලා. මේකේ වර්ග හතරක් තියෙනවා සාමාන්‍යයෙන් අපිට එදිනෙදා හම්බ වෙන. මේක එක වර්ගයක් තමයි ඉන්වර්ටර් compressor එක. අනිත් වර්ගය තමයි non inverter compressor එක. ඒ කියන්නේ මේක ඉන්වර්ටර් compressor එකයි non inverter compressor එකයි අතර තියෙන වෙනස තමයි ඉන්වර්ටර් compressor එකේදී අපේ compressor එකේ වේගය අඩු වැඩි වීමක් සිද්ධ වෙනවා. ඒකේ RPM එකේ අඩු වැඩි වීමක් සිද්ධ වෙනවා. non inverter compressor එකේදී එකම ස්පීඩ් එකකින් තමයි අපේ compressor එක වැඩ කරන්නේ. ඒ වගේම මේකේ තවත් වර්ග දෙකක් තියෙනවා single rotary compressor ඒ වගේම dual rotary compressor කියලා. මේක ගොඩක් වෙලාවට 2 ton වලින් උඩ අගයන් වලට මේ compressor වර්ගය දැන් නිෂ්පාදනය කරන්නේ නැහැ වර්තමානයේදී. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍ය අපි split AC වලට ඒ වගේම window AC වලට ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ rotary type compressor. නමුත් ඒක inverter හෝ non inverter කියලා වෙනස් වෙනවා. අපේ වායු සමීකරණයේ හැටියට ඒ කියන්නේ අපි inverter වායු සමීකරණය මිලදී ගන්නවා නම් අනිවාර්යයෙන්ම අපේ කම්ප්‍රෙසර් එක ඉන්වර්ටර් කම්ප්‍රෙසර් එකක්. ඒ වගේම අපි සාමාන්‍ය වායු සමීකරණය මිලදී ගන්නවා නම් අපේ කම්ප්‍රෙසර් එක non inverter fixed speed rotary type කම්ප්‍රෙසර් එකක්. දැන් අපි ප්‍රධාන වශයෙන්ම වර්ග දෙකක් ගැන කතා කරා. පළවෙනි වර්ගයේ විදියට reciprocating කම්ප්‍රෙසර් එක, ඒ වගේම දෙවෙනි වර්ගයේ විදියට rotary type කම්ප්‍රෙසර් එක ගැන. ඊට පස්සේ අපිට හම්බ වෙන තවත් වර්ගයක් තමයි screw කම්ප්‍රෙසර් කියන්නේ.
මේකෙදි සාමාන්‍යයෙන් එන්නේ එක ස්ක්‍රූ එකක් තියෙනවා. ඒක ෆික්ස් වෙලා එන්නේ. ඒක උඩින් තවත් ස්ක්‍රූ එකක් වගේ තියෙනවා. හැමතිස්සෙම උඩ තියෙන එක වැඩ කරනවා. ඒක වැඩ කරනකොට තමයි අපේ ගෑස් එක ප්‍රෙෂර් වෙලා අපිට අවශ්‍ය ප්‍රමාණයට ගෑස් ප්‍රෙෂර් එක පාලනය කරන්නේ. ඒ කියන්නේ සක්ෂන් සහ ඩිස්චාර්ජ් කියන පයිප් දෙකේ ගෑස් ප්‍රෙෂර් එක පාලනය කරන්නේ. මේක සාමාන්‍යයෙන් ටොන් 2 ඉඳලා ටොන් 25 වගේ අගයන් වලට නිෂ්පාදනය කරනවා. මේ ගොඩක්ම ඩක්ටබල් ස්ප්ලිට් පැකේජ් යුනිට් වගේ දේවල් වලට මේ කම්ප්‍රෙසර් එක භාවිතා කරනවා. මේකේ ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර්, නන් ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර් කියලා. මේකත් අර රොටරි කම්ප්‍රෙසර් වගේම තමයි. ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර් එකේදී ස්පීඩ් එක, ඒ කියන්නේ RPM එක අඩු වැඩි වීමක් සිද්ධ වෙනවා අපේ කාමරේ ටෙම්පරේචර් එකට අනුව. නන් ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර් එකේදී RPM එක අඩු වැඩි වීමක් වෙන්නේ නැහැ. එකම අගයකින් RPM එක පවත්වාගෙන යනවා. ඊට පස්සේ අපිට හම් වෙන තවත් වර්ගයක් තමයි ස්ක්‍රූ කම්ප්‍රෙසර් කියන්නේ. මේක සාමාන්‍යයෙන් චිලර් වලට වගේ තමයි භාවිතා වෙන්නේ. ඒ වගේම ගොඩක් ලොකු පැකේජ් යුනිට් වලට මේ කම්ප්‍රෙසර් එක භාවිතා කරනවා. මේකෙදි ප්‍රධාන වශයෙන් වෙන්නේ ස්ක්‍රූ දෙකක් තියෙනවා, මේල් සහ ෆීමේල් කියලා. හැමතිස්සෙම මේල් ස්ක්‍රූ එක අපි විදුලිය ලබා දීලා වැඩ කරනවා. ඒකලම ඊට අදාළව ඒක ළඟින් තියෙන ෆීමේල් ස්ක්‍රූ එකත් වැඩ කරනවා. ඒ ස්ක්‍රූ දෙක වැඩ කරනකොට තමයි අපේ ගෑස් එක ප්‍රෙෂර්ලා අපිට අවශ්‍ය ගෑස් එකේ ප්‍රෙෂර් එක ලබා ගන්නේ. මේක සාමාන්‍යයෙන් ටොන් 255 ඉඳලා 350 දක්වා වගේ නිෂ්පාදනය කරනවා. ඊට පස්සේ අපිට හම් වෙන තවත් කම්ප්‍රෙසර් වර්ගයක් තමයි සෙන්ට්‍රිෆියුගල් කම්ප්‍රෙසර් කියන්නේ. මේක සාමාන්‍යයෙන් ටොන් 300ක් හෝ ඊට වඩා වැඩි අගයන් වලට නිෂ්පාදනය කරනවා. නමුත් වර්තමානයේදී මේ කම්ප්‍රෙසර් වර්ගය අපිට වෙළඳපොලේ දකින්න නැහැ. මේකට උදාහරණයක් විදිහට ඕගොල්ලන්ට ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ වතුර මෝටරේ ඉම්ප්ලර් එකක් තියෙනවා. එක පැත්තෙන් ඇදලා ගන්න වතුර ටික ඉම්ප්ලර් එක කරා තමයි ප්‍රෙෂර් කිරීමක් කරන්නේ. ඒ වගේම දෙයක් තමයි සෙන්ට්‍රිෆියුගල් කම්ප්‍රෙසර් එකෙන් සිද්ධ වෙන්නේ. හොඳයි, අපි දැන් කම්ප්‍රෙසර් වර්ග ප්‍රධාන වශයෙන් පහක් ගැන කතා කරා. පළවෙනි වර්ගයේ විදිහට රෙසිප්‍රොකේටිං කම්ප්‍රෙසර් එක. රෙසිප්‍රොකේටිං කම්ප්‍රෙසර් එකේ යටතේ පළවෙනි වර්ගයේ විදිහට රෙසිප්‍රොකේටිං harematic කම්ප්‍රෙසර් එක ගැන කතා කරා. ඒ වගේම රෙසිප්‍රොකේටිං කම්ප්‍රෙසර් එක යටතේ දෙවෙනි වර්ගයේ විදිහට රෙසිප්‍රොකේටිං semi harematic කම්ප්‍රෙසර් එක ගැන කතා කරා. ඒ වගේම රෙසිප්‍රොකේටිං කම්ප්‍රෙසර් එක යටතේ තුන්වෙනි වර්ගයේ විදිහට open type රෙසිප්‍රොකේටිං කම්ප්‍රෙසර් එක ගැන කතා කරා. ඒ වගේම කම්ප්‍රෙසර් වර්ගවල ප්‍රධාන දෙවෙනි වර්ගයේ විදිහට අපි රොටරි කම්ප්‍රෙසර් ගැන කතා කරා. ඒකෙත් අපි අණු වර්ග හතරක් ගැන කතා කරා. ඉන්වර්ටර් රොටරි කම්ප්‍රෙසර්, නන් ඉන්වර්ටර් රොටරි කම්ප්‍රෙසර් සහ සිංගල් රොටරි කම්ප්‍රෙසර්, ඩුවල් රොටරි කම්ප්‍රෙසර් කියලා. ඊට පස්සේ අපි ස්ක්‍රූවල් කම්ප්‍රෙසර් ගැන කතා කරා. ඒකෙත් ප්‍රධාන වර්ග දෙකක් ගැන කතා කරා. ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර්, ඒ වගේම නන් ඉන්වර්ටර් ස්ක්‍රූවල් කම්ප්‍රෙසර් කියලා. ඊට පස්සේ අපි කතා කරා ස්ක්‍රූ ටයිප් කම්ප්‍රෙසර් ගැන. ඊට පස්සේ අපි කතා කරා සෙන්ට්‍රිෆියුගල් කම්ප්‍රෙසර් ගැන. වායු සමීකරණ ශාස්ත්‍රයේ රැඳී ඉන්න කෙනෙකුට අනිවාර්යෙන් මේක ගොඩක් වැදගත් වෙයි. ඒකට හේතුව තමයි වායු සමීකරණ ශාස්ත්‍රයේදී වැඩ කරනකොට අපි අනිවාර්යයෙන්ම කම්ප්‍රෙසර් වර්ග කීපයක් ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. මේක කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ. නමුත් වර්ග කීපයක් ගැන දල අවබෝධයක් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ. මම හිතනවා මේ වීඩියෝ එකෙන් වායු සමීකරණ ශාස්ත්‍රයේ රැඳී ඉන්න සහ වායු සමීකරණ ශාස්ත්‍රයට ආධුනික අයට මොකක් කර දෙයක් ඉගෙන ගන්න හම්බෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි කියලා දෙනවා නම් ලයික් එකක් දාගෙන නමතක කරන්න එපා. ඒ වගේම වායු සමීකරණ ශාස්ත්‍රය පිළිබඳ උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් එයාටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වුණා නම් මතකතුව රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක බලලා එතන ළඟ තියෙන චූටි බෙල් සලකුණත් ඔබන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.